හොඳයි අයිබෝන් හැමෝටම ඔන්න අද ස්ට්‍රැටජි එකක් අරන් ආවා මිනි ට්‍රේඩින් සම්බන්ධව මේක විනාඩි 5ක ට්‍රේඩ් එකක් තමයි ඔයගොල්ලන්ට දාන්න තියෙන්නේ. මේක සිම්පල් ස්ට්‍රැටජි එකක්. මේකෙදි ඔයගොල්ලන්ට ඉන්ඩිකේටර් එකක් විදිහට ඇඩ් කරගන්න තියෙන්නේ 100 moving average එක. මෙන්න මෙතන ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා මේක volatility 10 මාකට් එකේ තමයි මම මේ අද ට්‍රේඩ් කරන්නේ. එතකොට මේ ලයිව් ට්‍රේඩ් කරන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ස්ට්‍රැටජි එක සාර්ථකයිද අසාර්ථකයිද කියලා. එතකොට මේකෙදි මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ සපෝට් ලෙවල් ටිකක් සහ මේ අදාළ ප්‍රයිස් එක ආපහු මෙන්න මේ වගේ රීට්‍රේස්මන්ට් කරලා මෙන්න මේ විදිහට හැරලා තියෙන තැන් ටික ඒ ලෙවල් ටික මාක් කරගන්න එක. ඊට පස්සේ මාක් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් මේ මූවින් ඇවරේජ් එකට යටින් මාකට් එක තියෙනවා නම් 100 මූවින් ඇවරේජ් එකට යටින් මාකට් එක තියෙනවා නම් ඩවුන් එකට ට්‍රේඩ් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මාකට් එක ඇවිල්ලා ආපහු හැරෙන තැන් ටික බලලා ඉවරලා හැරෙන වෙලාවල් බලලා ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේකේ අප් එකට ට්‍රේඩ් ගන්නවා නම් මේ 100 moving average එකට වඩා ඉහළින් මාකට් එක තියෙනවා නම් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. දැන් මෙතන ට්‍රේඩ් දෙකක් මම දාලා තියෙන්නේ USD 20 ගානේ ට්‍රේඩ් දෙකක්. දැන් මෙතනදී ඔයගොල්ලෝ තව දෙයක් බලන්න ඕනේ. මෙන්න මේ වගේ moving average එකට ඒ කියන්නේ ළඟින් තියෙනවා නම් මාකට් එකේ මෙන්න මේ වගේ moving average එකට ළඟින් තියෙනවා නම් එතකොට ඒ වගේ වෙලාවක ඩවුන් එකට ට්‍රේඩ් දාන්න එපා. හේතුව තමයි මොකද මේ වගේ අවස්ථාවල මෙතනින් හිතන්නකො දැන් මේ වගේ තැනකින් මේ මාකට් එක ආවා මෙන්න මේ විදිහට ගියා. දැන් මෙතනින් පල්ලයට හැරෙනවා කියලා ට්‍රේඩ් එකක් දැම්මොත් මේක වින් කරනවා. නමුත් මෙන්න මේ වගේ හැරලා ඉවරලා ආයෙත් මේ ලෙවල් එකට ආවිල්ලා ට්‍රේඩ් එකක් දැම්මොත් මේක ලොස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. මොකද ඒක මූවින් ඇවරේජ් එක ළඟට ගිහිල්ලා ඊට පස්සේ ආයෙ හැරෙන්න අවස්ථාවක් ගොඩක් තියෙනවා. අන්න ඒ හින්දා ඒ වගේ තැන්වල මූවින් ඇවරේජ් එකට ලං වෙද්දී මාකට් එක ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන්න එපා. දැන් ඔන්න මෙතන දාපු ට්‍රේඩ් දෙක සාමාන්‍යයෙන් ලොස් පැත්තේ තියෙන්නේ. අපි බලමු මොකක් වෙයිද කියලා. මේක සාමාන්‍යයෙන් 80ක විතර වින් රේට් එකක් තියෙන ට්‍රේඩ් එකක්. මේකෙදි හරියටම ඔයගොල්ලෝ ට්‍රේඩ් එක දාගන්න නම් මෙන්න මේ ඒ කියන්නේ දැන් මෙතනින් මාකට් එක හැරෙනවා කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට ට්‍රේඩ් එකට එන්න වෙන්න ඕනන්නේ සාමාන්‍යයෙන් මේ ග්‍රීන් කැනල් එකක් හැදෙනවා නම් ඒ ග්‍රීන් කැනල් එක දැන් මෙතන හිතන්නකො මෙන්න මේ හැදිලා තියෙන එක මෙන්න මේ හැදිලා තියෙන රෙඩ් කැනල් එක මේක සාමාන්‍යයෙන් මේ කැනල් එක ඕපන් එකේදී හැදෙන්නේ ග්‍රීන් කැනල් එකක් විදියට. මේ වික් එකක් හැදිලා තියෙන එකයි. එතකොට මෙන්න මේ හරිය මාකට් එක උඩට එන්න හදනකොට ඕගොල්ලන්ට පුළුවන් ට්‍රේඩ් එක දාන්න. එතකොට මෙන්න මෙතනින් තමයි ට්‍රේඩ් එක වැටෙන්නේ. හරිද? මොකද ඕගොල්ලෝ දන්නා ඩෙරිව් එකේ ට්‍රේඩ් කරන්න ගියාම සාමාන්‍ය පොඩි ටික් එක දෙක වෙනසක් තියෙනවා ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න ගියාම. එතකොට අපිට හරියම තැනින් ට්‍රේඩ් එක දාන්න ඕන නම් අපි ඒ අදාළ තැනට මාකට් එක මූව් වෙද්දී ඒ කියන්නේ ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ඕක ඩිමෝ account වල ට්‍රේඩ් කරලා තමයි ඕගොල්ලන්ට ඉගෙන ගන්න වෙන්නේ. එතකොට ඕගොල්ලන්ට තේරෙයි ඒ වගේ තැනකදී ට්‍රේඩ් එකක් දාන්නේ මොන විදිහටද කියලා. ඊට පස්සේ ඒ අදාළ ස්ථානයට ලං වෙන්න ඔන්න මෙන්න තීද්දි ඕගොල්ලන්ට පුළුවන් ට්‍රේඩ් එක අප් එකක් නම් අප් එකට දාන්න. එහෙම නැත්නම් ඩවුන් එකක් නම් ඩවුන් එකට දාන්න. එතකොට හරියටම අපි අර අදාළ තැනට ට්‍රේඩ් එක ප්ලේස් වෙලා එතනින් ට්‍රේඩ් එක ඕපන් වෙනවා. එහෙම නැති වුණොත් එහෙම ඔයගොල්ලෝ අර එතනට වෙනකන් ඉඳලා මේ ට්‍රේඩ් එක දාන්න ගියොත් එහෙම සමහර විට එතන ඒ අදාළ සපෝට් ලෙවල් එකට හරි ඒ ලෙවල් එකට ගිහිල්ලා ඉවරලා මාකට් එක ඊට පස්සේ ආය ආපහු එද්දි තමයි ට්‍රේඩ් එක හුඟක් දුරට වැටෙන්නේ. එහෙම වුණොත් එහෙම අපිට අදාළ තැනින් ට්‍රේඩ් එක දාන්න වෙන්නේ ඊට වඩා ටිකක් පල්ලෙහෙන් හරි ඉහළින් හරි තමයි දාගන්න වෙන්නේ. එහෙම වුණොත් ලොස් වෙන්න ටිකක් ඉඩකඩ තියෙනවා. දැන් මේ වගේ තැනක වුණත් මෙතන මේ මම මෙතනින් ට්‍රේඩ් එක දැම්මේ මාකට් එක මෙන්න මෙතනින් හයි එක හදලා ඉවරලා මෙතනින් ඊට පස්සේ ආයෙත් මෙන්න මේ සපෝට් ලෙවල් එකට මාකට් එක වැටේ කියලා. නමුත් එහෙම වුණේ නැහැ. මෙතන මාකට් එක උඩටම ගියා. දැන් මේ ට්‍රේඩ් එක වින් කරන්න ළඟයි. තව තප්පර 30 ගාණක් තියෙන්නේ. මේක ඕන නම් 90%ක්ම මේ ට්‍රේඩ් එක සම්පූර්ණයෙන්ම ඇවිල්ලා තියෙන්නේ. මේක ඕන නම් මේ ක්ලෝස් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙතනින් දැන් තව තප්පර 17ක් තියෙනවා. තප්පර 15න් එහාට ඕගොල්ලන් මේක සෙල් කරන්න වෙන්නේ නැහැ. තප්පර 15ක අදිකින් ට්‍රේඩ් එකේ ටයිම් එක වෙන්න තප්පර 15ට කලින් වෙනකන් ඕගොල්ලන්ට ට්‍රේඩ් එක සෙල් කරගන්න පුළුවන්. හරි ඒ පළවෙනිට දාපු ට්‍රේඩ් එක වින් කරා. අපි දැන් බලමු දෙවෙනි ට්‍රේඩ් එකට මොකක්ද වෙන්නේ කියලා. ඒකටත් තව තප්පර හරි ඒ ට්‍රේඩ් එකත් ඔන්න වින් කරා. දැන් ඔන්න තුන්වෙනි ට්‍රේඩ් එක උඩින්ම ගත්ත ට්‍රේඩ් එක ඒක රන් වෙනවා. මෙන්න මේ ට්‍රේඩ් එක මෙතනදී වැටුනේ මම අර කියපු දේෙන් හින්දා. මේ ඕගොල්ලන්ට පේනවා මේක වැටලා තියෙන්නේ මගින්. හැබැයි මෙන්න මේ කැනල් එක මේ උඩට පම්පෙද්දී මම මේ හරින් ට්‍රේඩ් එක ගත්තා නම් එහෙම එතකොට අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩ් එක මෙන්න මේ හරින් තමයි ඕපන් වෙන්නේ. එහෙම වුණා නම් එහෙම
රිස්ක් එකක් නැතුව ට්‍රේඩ් එක දිහා අපිට ඒ කියන්නේ බලන්න ඉන්න පුළුවන් මේක අනිවාර්යයෙන්ම වින් කරනවා කියලා. දැන් මෙතනින් සාමාන්‍යයෙන් මේ කැනල් එක මීට වඩා ප්‍රෙෂර් එකකින් උඩට හැදුනොත් එහෙම ඒ කියන්නේ 100 moving average එකට කිට් වෙන්න මාකට් එක ගියොත් එහෙම එහෙම වුණොත් ඕගොල්ලන්ට මෙතෙන්දී ට්‍රේඩ් එක ලොස් වෙනවා. ඉතින් ඒ හින්දා පොඩ්ඩක් කල්පනාවෙන් ට්‍රේඩ් කරන්න ඕනේ. දැන් මෙතන මේ සපෝට් ලෙවල් එක අපි මෙතනින් අයින් කරමු. දැන් මේක වැඩක් නෑ. අපි මේක මෙතනට ගමු. ඊට පස්සේ මේ ලෙවල් එක මෙහෙම තියලා ඉවරලා අපි මේක පොඩ්ඩක් මේ හරියට ගමු. මෙතනින් සාමාන්‍යයෙන් දැන් USD 20 ගාන ට්‍රේඩ් දාපු ඉඳන් මම මෙතන සාමාන්‍යයෙන් USD 5න් විතර අප් එකට ට්‍රේඩ් එකක් එතනින් දාගන්න තිබ්බ chance එක නැති වුණා වගේ. රයිට් උනාය ආවා. මම ආයෙ ට්‍රේඩ් එකක් දානවා. අන්න දැන් අර සිද්ධිය තමයි වුණේ. ඔය ඒ කියන්නේ මාකට් එක අදාළ තැනට කිට් වෙද්දිම ට්‍රේඩ් එක දාන්න. එතකොට අපිට එතනින්ම ට්‍රේඩ් එක දාන්න පුළුවන්. දැන් කලින් දාපු USD 20 ට්‍රේඩ් තුනම වින් කරලා තියෙනවා. මේකත් තව විනාඩියක් තියෙනවා. ඒ විනාඩිය තුලද ගොඩක් දුරට වින් කරයි. මේ විදියට ස්ට්‍රෝං විදියට කැනල් එකක් මේක පාස් කරන්න හැදුන්නේ නැත්තම්. දැන් මෙතනින් මාකට් එක ඩවුන් වෙනවා. අපි බලමු දැන් මේ කලින් දාපු ට්‍රේඩ් තුනම අපි ඩවුන් එකට දැන් මේ එතකොට මාකට් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඉතින් ඒක ලොකු chance එකක් වුණා මේ කලින් දාපු ට්‍රේඩ් තුනම වින් කරන්න. හැබැයි මම මෙතෙන්දී හිතුවේ සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ගානට ඇවිල්ලා මාකට් එක මෙතනින් උඩට යයි කියලා. මේ කැනල් එකේ දාපු ට්‍රේඩ් එක අපි බලමු මේක මොකක් වෙයිද කියලා. බලනිමු. ගොඩක් දුරට මෙන්න මේ 100 moving average එකට මාකට් එක එන්න ඕනේ. මෙන්න මේ ලෙවල් එක. ඒ කියන්නේ මෙන්න මේ යටම තියෙන සපෝට් ලෙවල් එක බ්‍රේක් කරොත් එහෙම ආයෙ එතනින් එහාට අප් එකට ට්‍රේඩ් දාන එකේ තේරුමක් නැහැ. මොකද එහෙම වුණොත් එහෙම ලොස් වීමේ ඊට කඩ ගොඩක් වැඩි. හැබැයි ඕගොල්ලන්ට රිස්ක් එකක් ගන්න පුළුවන් කෙනෙක් නම් සාමාන්‍ය ලොකු account balance එකක් තියෙන රිස්ක් එකක් ගන්න පුළුවන් කෙනෙක් නම් ඒ වගේ ට්‍රේඩ් එකක් දැම්මට කමන්නේ. රයිට් ඔන්න මම මෙතෙන්දී තව USD 5ක ට්‍රේඩ් එකක් දානවා අප් එකට. රයිට් හිතපු විදිහට මාකට් එක වැඩ කරොත් මේ ට්‍රේඩ් දෙකම වින් කරන්න ඕනේ. මොකද මේ ලෙවල් එක දැන් මෙතෙන්දී ටෙස්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ එකපාරක් වික් එකක් ගහලා තියෙනවා. ඊට පස්සේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් කැනල් එකක්ම හදලා තියෙනවා ඒ ලෙවල් එක උඩම. එතකොට සාමාන්‍යයෙන් තුන්වෙනි පාර මේක බ්‍රේක් කරගෙන තුන්වෙනි හෝ හතරවෙනි පාර මේක බ්‍රේක් කරගෙන යන්න තමයි මාකට් එක එන්නේ. මොකද මේන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. ඉඳන් මේක 1 minute chart එක ඔයගොල්ලන්ට විනාඩි 5ක ට්‍රේඩ් එකක් දාගන්න එක තමයි මේකෙදි හොඳම දේ. ඊට වඩා ටයිම් වල දාන්න යන්න එපා. ඊට වඩා අඩු ටයිම් වල දාන්න යන්නත් එපා. මේ එහෙම වුණොත් එහෙම ටිකක් ලොස් පැත්තට ගොඩක් දුරට යන්න ඉඩ තියෙනවා. රයිට්. ඕන හිතපු විදිහටම මාකට් එක උඩට යනවා. දැනට ට්‍රේඩ් මම ඔක්කොම දාලා තියෙනවා 5ක්. ට්‍රේඩ් දෙකක් රන් වෙනවා. ට්‍රේඩ් 3ක් වින් කරලා තියෙනවා. මේක ඇත්තටම ඕගොල්ලන්ට ඒ කියන්නේ මේ වීඩියෝ එක බලලා ඉවරලා ඕගොල්ලන්ට දැන් ඉඳන්ම වුණත් ඩිමෝ account එකේ ට්‍රේඩ් කරන්න පුළුවන්. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් මේ ස්ට්‍රැටජි එකම එක දිගට වෙන කිසිම දෙයක් කරන්නේ නැතුව ඒ කියන්නේ ට්‍රේඩින් සම්බන්ධව ඕගොල්ලෝ දැන් Deriv එකේ බයිනරි එකේ ට්‍රේඩ් කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් වෙන කිසිම ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරන්නේ නැතුව මේක විතරක් එක දිගට පාවිච්චි කරන්න සතියක් විතර. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඩිමෝ account එකට එක මේ ඒ කියන්නේ ඩිමෝ account එක විදිහට ඕගොල්ලෝ එක email එකකින් account එකක් හදලා real account එක ඕගොල්ලෝ වෙනම email එකකින් තියාන අර ඩිමෝ account එකෙන් ඕගොල්ලෝ log වෙලා ඕගොල්ලෝ ඒ කියන්නේ real trading කරන්න කලින් ඩිමෝ account එකෙන් ඇවිල්ලා ඕගොල්ලෝ මේ ස්ට්‍රැටජි එක සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ට්‍රේඩ් කරන මාකට් එකේම එක දිගට කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පැයක් එහෙම නැත්නම් පැය භාගයක් සාමාන්‍ය පැයක් විතර ගන්නවා නම් හොඳයි. එතකොට ඕගොල්ලන්ට ආයේ මේ වගේ සපෝට් ලෙවල් අනම්මනම් ඇඳින්ද ඉන්න ඕනේ නැහැ. එතකොට ඕගොල්ලෝ දන්නවා මාකට් එක මෙතනින් හැරෙනවා මෙතනින් අප් වෙනවා. ඒ ටික ඔක්කොම ඕගොල්ලන්ගේ ඔළුවට වැටෙනවා. හරිද? එතකොට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ එතනින් එහාට එක දිගට ලයිව් account එකේ රියල් account එකේ ට්‍රේඩ් කරන්න. හරිද? දැන් මේ ට්‍රේඩ් එක වුණත් මෙන්න මේ උඩින්ම දාපු ට්‍රේඩ් එක. එතකොට මේක සාමාන්‍යයෙන් සමහර විට වැරදි දෙයක් වෙන්න පුළුවන් මේ මෙතනින් ට්‍රේඩ් එක දාපු එක. මොකද මං හිතුවා මෙතනින් මාකට් එක හැරෙයි කියලා. මොකද සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ තැන් තියෙනවා. ඒ කියන්නේ සපෝට් ලෙවල් එකට මාකට් එක ඇවිල්ලා ඊට පස්සේ මෙතන මේ 100 පීරියඩ් මේ ඉන්ඩිකේටර් එක ළඟට කිට්ටු වෙද්දි
ඊට පස්සේ මේ ඊළඟ ලෝ එක මේ සපෝට් ලෙවල් එකේ හදන්නේ නැහැ. ඊට වඩා ටිකක් උඩින් හදලා එහෙම අප් වෙනවා. ඕගලන්ට මේ මාකට් වල ආපස්සට ගියොත් ඕගලන්ට ඒ වගේ තැන් ඕන තරම් ඒ කියන්නේ බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන වෙලා තියෙනවා මේ. දැන් මෙතන සපෝට් ලෙවල් එක හදලා තියෙනවා. මාකට් එක ඩවුන් වුණා. ආයෙත් ඒ ලෙවල් එකටම ආවා. ඊට පස්සේ මාකට් එක මෙහෙම ඩවුන් වුණා. ඊළඟ පාරෙද්දි එතනට ආවේ නැහැ. ඊළඟ පාරෙද්දි ඊට වඩා පල්ලෙහින් මාකට් එක හැරුණා. මොකද අපි බලන්න හිටියොත් මෙතෙන්දි මාකට් එක මෙතනට එනකන් මේ ලෙවල් එකට එනකන් අපිට ට්‍රේඩ් එක දාගන්න වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ගොඩාක් දුරට ඔය සපෝට් ලෙවල් වලදී ඔය වැඩේ වෙනවා. දැනටත් මේ ට්‍රේඩ් එක රයිට්. දැන් ඔන්න සෙල් කරගන්න අවස්ථාවක් නැහැ. මෙතනින් උඩට මේ කැන්ඩල් එක හැදුනොත් මේ ට්‍රේඩ් එක වින් කරයි. තව තප්පර 7ක් විතර තියෙන්නේ. රයිට් ඔන්න අන්තිම තප්පරේදී මේ ට්‍රේඩ් එක ලොස් වෙනවා. ඉතින් අපිට මේ ට්‍රේඩ් එක බේර ගන්න හොඳම chance එක තිබුණා. මෙන්න මේ උඩ තියෙද්දිත් ඕගොල්ලෝ දකින්න ඇති මේක 95ක් සම්පූර්ණයෙන්ම අපිට හම්බෙලා තිබ්බ මේ හම්බෙන ලාභේ ඒක අරගෙන අපිට ට්‍රේඩ් එක ක්ලෝස් කරගන්න අවස්ථාව තිබ්බා. දැන් මේ ට්‍රේඩ් එක මේ රන් වෙන ට්‍රේඩ් එක ඕගොල්ලන්ට පේනවා එකක් තව තප්පර 50 ගණක් තියෙන මේකෙත් සම්පූර්ණ USD 3ක් වගේ ගණක් තියෙනවා ලාභයක්. ඒක අරන් අපිට මේක ක්ලෝස් කරගන්න පුළුවන්. මොකද මේ මාකට් එක මෙතනින් පල්ලයට යයි කියලා හිතෙනවා. ඒ වගේම තමයි අපිට මම අර මෙතන සිද්ධිය ඕගොල්ලන්ට පැහැදිලි කරගද්දී මට අමතක වුණා මෙන්න මෙතනින් ඩවුන් එකට ට්‍රේඩ් එකක් දාගන්න. මෙන්න මේ වගේ පුල් බෑක් එකක් ඇවිල්ලා ඊට පස්සේ ආයේ මාකට් එකේ මේ වගේ හැරෙන තැන්වලදී. ඒ කියන්නේ මෙන්න මේ ලෙවල් එකට මාකට් එක ඇවිල්ලා හැරෙද්දි අපිට මෙන්න මෙතනදී ඩවුන් එකට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන් නම් 100%ක්ම වින් කරන්න පුළුවන් chance එක තියෙනවා. හේතුව තමයි මේ මේන් ට්‍රෙන්ඩ් එක මාකට් එකේ ඩවුන් එකක් හින්දා. රයිට් ඔන්න ඒ ට්‍රේඩ් එකක් වින් කරා. මේක දැන් ඔන්න ට්‍රේඩ් පහක් ඕගොල්ලන්ට දාලා පෙන්නුවා. මේ ස්ට්‍රැටජි එකකින් මේක සිම්පල් එකක්. මේක මහා ලොකුවට හිතන්නවත් ඕගොල්ලන්ට මේ කියන මහා ලොකුවට මේ ඔලුවට ගන්න දෙයක් නැහැ මේකේ. මේකෙදි මාකට් එකේ මේ ලෙවල් ටික හරියට මාක් කරගන්න විතරයි තියෙන්නේ. වෙන කිසිම දෙයක් කරන්න නැහැ. හරිද? හැම තැනම මේ ඉරි කෑලි ගහගන්න එපා. ඕගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ලෙවල් 4ක් විතර දාන. ඒ ලෙවල් 4ම මාකට් එක හැදෙන විදිහට එහෙට මෙහෙට කර ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ තව ට්‍රෙන්ඩ් ලයින් එකක් දාලා ඉවරලා කරන්න පුළුවන් විදිහ තව ස්ට්‍රැටජි එකක් තියෙනවා. ඒක මම ඊළඟ වීඩියෝ එකකින් අරන් ගෙන්නම්. එතකොට ඕගොල්ලන්ට ඒකත් බලලා ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සීලමු දෙනාට. ඕගොල්ලන්ට Deriv එකට BINANCE එකට ස්කිල් එකට ඩිපොසිට් සහ withdrawal කරගන්න අවශ්‍යයි නම් අපේ හරහා කරගන්න පුළුවන් විශ්වාසවන්තව. වසර 2ක් පුරාවට අපි ඕගොල්ලෝ කියන්නේ අපිත් එක්ක ඉන්න හැම කෙනාටම ඒ දාන රුපියලටම අදාළව USD USDT ඒ වගේම withdrawal වලදී ඒ දාන USD 0.0 ගාණක් දැම්මත් ඒකටත් අදාළව අපි ඒ withdrawal එකේ මුදල් අපි ලබා දීලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේ ඩිපොසිට් සහ withdrawal කරද්දී ඕගොල්ලන්ව ඒ කියන්නේ නොමග යවලා ඉරලා වංචා කරනවා. ඉතින් ඒ විදිය දෙයක් අපේ අතින් වෙන්නේ නැහැ. කීයටවත් ඕනෑම කෙනකින් අහන්න පුළුවන්. අපිත් එක්ක ඉන්න මගේ WhatsApp group තියෙනවා. ඊට පස්සේ signal group තියෙනවා. වගේ ඉන්න ඕනෑම කෙනකින් අහන්න පුළුවන්. දහ සංඛ්‍යාත ට්‍රේඩර්ස්ලා සංඛ්‍යාවක් අපිත් එක්ක ඉන්නවා මේ USD ඩිපොසිට් සහ withdrawal කරගන්නවා. ඉතින් ඒ කට්ටිය විශ්වාසවන්තව ඕනෑම වෙලාවක දැන් මේ වීඩියෝ එක වුණත් බලන කෙනෙක් ඕන වෙලාවක දායි කමෙන්ට් එකක් මේ ටික දැක්කොත් ඒ වගේම ඩිපොසිට් සහ withdrawal සම්බන්ධව මම වෙනම වීඩියෝස් දාලා තිනවා. ඔයගොල්ලෝට විශ්වාස නැත්නම් ඒ වීඩියෝස් ගිහලා බලන්න පුළුවන්. හොරුන්ට අහුවෙන්නේ නැතුව ඔයගොල්ලන්ගේ බයිනරි එකට Deriv එකට BINANCE එකට ඩිපොසිට් withdrawal කරගන්න අවශ්‍යයි නම් අපිට කතා කරන්න පුළුවන්. මෙන්න මේ පල්ලෙහා දාලා තියෙන නම්බර එක 072299 මෙන්න මේ නම්බර එක. මේ නම්බර එකට කෝල් එකක් දෙන්න අනිවාර්යයෙන්ම මෙන්න මේ යට දාලා තියෙන නම්බර එක. එතකොට ඩිස්ක්‍රිප්ෂන් එකෙත් විස්තර දාලා තියෙනවා. ඒ වගේම මීට අමතරව මගේ ඩයලොග් නම්බර එකක් තියෙනවා. ඒ නම්බර එක WhatsApp විතරයි වැඩ කරන්නේ. ඕගලන්ට මේ නම්බර එකට දැන් මේ දාලා තියෙන නම්බර එකට කෝල් ගන්නත් පුළුවන්. ෆෝන් එකත් වැඩ කරන ඕනෑම වෙලාවක ඩිපොසිට් කරගන්න withdrawal කරගන්න හැකියාව තියෙනවා. දැන් ඔන්න මේ ඔයාලට පේනවා මේ ටික මම කියද්දි මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකට මාකට් එක මේ මම ඔයගොල්ලන්ට ඉස්සලා ගියා මෙන්න මෙතෙන්දි ට්‍රේඩ් එකක් දාගත්තා නම් 100%ක්ම වින් කරන්න තිබ්බා. මොකද
මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක මාකට් එකේ තියෙන හින්දා කියලා. දැන් මෙතන මේ 100 period moving average එක ගොඩාක් ලොකු ඩවුන් එකකට හැදෙනවා වගේ පේනවා. හරිද? එතකොට මේ වගේ ගොඩාක් ලොකු ඩවුන් එකට මේක පල්ලෙහා පැත්තටම හැරෙනවා නම් ඒ හැරෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකම එක දිගට යන්න ඉඩකඩ තියෙනවා කියන එක. මේක සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම ඒ කියන්නේ මෙන්න මේ වගේ රේඛාවක් විදියට මාකට් එක මේක හැරෙනවා නම් එතකොට මාකට් එක මෙන්න මේ විදියට කන්සොලිඩේෂන් එකක් ගිහිලා තමයි ඊට පස්සේ අප් එකක් ගන්න හදනවා කියලා ඔයගලන්ට හිතා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි කීයටවත් විනාඩි 5ට වඩා අඩුවෙන්වත් විනාඩි 5ට වඩා වැඩියෙන්වත් ට්‍රේඩ් දාන්න එපා. ඕගලන්ට ඕනේ තරම්. ඒ කියන්නේ දවසේ ඕන තරම් ඕගලන්ට ට්‍රේඩ් දාන්න පුළුවන්. ඒ කියන්නේ බය නැතුව ඕන තරම් ට්‍රේඩ් 100ක් නෙවෙයි ට්‍රේඩ් 500ක් හරි දාන්න පුළුවන් නම් දාන්න පුළුවන්. මොකද මේ ලෙවල් වලට අනිවාර්යයෙන්ම මාකට් එක වැඩ කරනවා අනිවාර්යයෙන්ම. හැබැයි හොඳට මතක තියාගන්න මේකේ ට්‍රෙන්ඩ් එකට විරුද්ධව යන්න එපා. ට්‍රෙන්ඩ් එකට විරුද්ධව ගියොත් එහෙම ඔයගලන්ට ට්‍රේඩ් ලොස් වෙන්න ගොඩාක් දුරට අවස්ථාව තියෙනවා. දැන් මෙතන උනේ අන් ඒ වගේ දෙයක්. ඉතින් ඒ හින්දා ට්‍රෙන්ඩ් එකට විරුද්ධව යන්න එපා. ට්‍රෙන්ඩ් එක පැත්තට දාන්න ට්‍රේඩ්. මෙන්න මේ වගේ රීටේස්මන්ට් එකක් ගන්න ගයි කියලා හිතෙන අවස්ථාවක විතරක් ඕගලන්ට පුළුවන් අප් එකට දානවා නම් දාන්න. එහෙම නැත්නම් මාකට් එකේ තියෙන අප් ට්‍රෙන්ඩ් එක නම් ඩවුන් එකට රීටේස්මන්ට් එකක් ගන්නවා කියලා හිතෙන තැනකදී විතරක් ඕගලන්ට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. එහෙනම් ඔය ටික තමයි කියන්න තියෙන. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මගේ YouTube channel එකේ ට්‍රේඩින් සම්බන්ධව වීඩියෝස් 490කට වඩා සංඛ්‍යාවක් තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝස් බලලා බයිනරි එහෙම වගේම බයිනන්ස් සහ ෆොරෙක්ස් මේ සම්බන්ධ ඕනෑම දෙයක් ඕගලන්ට අධ්‍යාපනයක් ලබා ගන්න පුළුවන්. මේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඕගලන්ට ඉස්සරහට ඕන වෙයි. ඒ වගේම ට්‍රේඩින් කරන ඕගලන්ගේ යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් එයාටත් මේකේ link එකක් share කරන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මගේ Binance free signal group එකක් තියෙනවා. ඒකටත් සම්බන්ධ වෙන්න පුළුවන්. දවසකට signal 10ක් වගේ 10ත් 5ත් අතර ගාණක් ඕගලන්ට නොමිලේ ලබා දෙනවා. ඒ සම්බන්ධවත් මම වීඩියෝ දාලා තියෙනවා. ඕගලන්ට ඒවා ගිහලා බලන්න පුළුවන්. එහෙනම් ගිහලා නම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.